අන්න ඒකනේ කියන්නේ. බුදිය ගන්න තියෙන ඇඳේ ඇයි මල් ඉඳ ගන්න කිව්වේ? දුවමු මිතුර දුවමු. මිතුර දුවමු දුවමු. දුවමු මිතුර දුවමු. මිතුර දුවමු දුවමු. මේ එකෙකුටවත් මං බය නෑ. ඕනම කෙනෙකුට තනියම වුණත් මූණ දෙන්න. මම මීට කලින් මේ බුවා දැකලා නෑ නේ. මොකද්ද ඒ සද්ද එහෙ? මේ අපේ ඒරියල් එක. උඹ කවුද බා? ඕපන් කන්දස්සා කන්දක මඤ්ඤොක්කා. මා පාන්දර 3ට ගලවන්නේ පිනී බබා පිනී බබා මඤ්ඤොක්කු. මොකක්ද යකෝ ඒ? මේ දරුවට පුළුවන්ද ජපන්? පුළුවන්ද? අනතව නම ඒව නන් දෙස්කා. මටත් ඉතින් පොඩ පොඩ ජපන් පුළුවන්. මේක දවසෙන් දෙකෙන් කරන්නට බෑ. අවුරුද්දක් යනවා අඩු ගානේ මූලික පියවරල් වලට. චට්ට පට සත්ත පඩි.